Hallelujah. අපි අනගේ නමස්කාරයකට ඇතුළු වුණා. Hallelujah. நல்ல ஒரு ஆராதனைக்குள்ள ස්වාමීන් වහන්සේගේ අභිමුඛය මේ ස්ථානයේ තිබෙනවා. தேவனுடைய ආමේන්. பிரசன்னம் இங்கே மத்தியில் இருக்கிறது. උන්වහන්සේගේ අභිමුඛය දැනෙනවා මේ උදෑසන. அவருடைய பிரசன்னம் இந்த Hallelujah. காலை வேளை உணரக்கூடியதா இருக்கிறது. ஹalleluya. ඔබ වාඩි වෙන්න මේ උදෑසන இந்த காலை ස්වාමීන් අමතක කරන්න. වහන්සේගේ සුවය මේ ස්ථානයේ අද දවසේ තිබෙනවා. தேவனுடைய சுகம் இந்த இடத்திலே இருக்கிறது. අද ஆமென். මේ ස්ථානයේ ඉන්න ඔබ හැම කෙනෙක්ම දෙවියන් වහන්සේ ස්පර්ශ කරමින් සුව කරනවා. இன்றைய நாளில் இந்த இடத்தில் இருக்கிற உங்கள் யாவரும் தேவன் தொட்டு உங்களை சுகப்படுத்துவார். මම මේ ස්ථානයේ සිටින්නේ ඔබට සුවය ලබා ගන්න කෙසේද කියලා ඔබට කියලා දෙන්න. இந்த இடத்துல நான் இருப்பது சுகத்தை எப்படி பெற்றுக்கொள்வது என்பதை சொல்லிக் கொடுப்பதற்கு. මේ සුවය කියන්නේ මේ අනිද්දාට වෙන එකක් ලබන සුමානේ වෙන එකක් නෙමෙයි. இந்த சுகத்தை பெற்றுக்கொள்வது நாளைய தினத்திலோ அடுத்த கிழமை அல்ல. අපි වෛද්‍යවරයෙක් ගාවට ගිහිලා බෙහෙත් ගත්තොත් එහෙම අපිට දවස් 5කට බෙහෙත් දෙනවා. வைத்தியத்திலே போய் மருந்து எடுத்தா 5 நாட்களுக்கு மருந்து தருவார்கள். මාරාන්තික රෝගයක් අපිට ලැබුණොත් එහෙම ඉන්ජෙක්ෂන් ගහන්න ඕනේ මාස 6ක් ක්‍රමවේදයක් තිබෙනවා. කාලයක් යනවා. தீவிரமான ஒரு வியாதி வந்தா அதுக்கு இன்ஜெக்ஷன் அடிக்க வரும். அதுக்கு ஒரு கால நேரம் கொடுக்கப்படும். නමුත් දෙවියන් වහන්සේගේ සුවය එක ස්පර්ශයයි එක මොහොතයි ඔබ ශනිකව සුව වෙනවා. தேவன் தொடுகிற அந்த தருணத்திலே நீங்கள் சுகத்தை பெற்றுக்கொள்வீர்கள். හලෙලූයා. ඒ සුවය ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මරණයෙන් උත්ථාන වූ බලය මේ ස්ථානයේ ක්‍රියා කරනවා. இயேசு கிறிஸ்து மரித்தோரிலிருந்து உயிர்த்தெழுந்த அந்த வல்லமை இந்த இடத்திலே දැනුත් මේ கிரியை செய்கிறது. ස්ථානයේ ක්‍රියා කරනවා. இந்த இடத்திலே இப்பொழுதும் அது கிரியை செய்கிறது. ඒ නමස්කාර කණ්ඩායම ගී ගායන විට උන්වහන්සේගේ බලය අද දවසේ මේ ස්ථානයේ ක්‍රියා කෙරුවා. ஆராதனை குழுவினை பாடல் பாடும் போது தேவனுடைய வல்லமை இந்த இடத்திலே செயல்பட்டது. ඔබට ඒ මොහොතේ සුවය ලබා ගන්න පුළුවන්. அந்த தருணத்திலும் நீங்கள் சுகத்தை பெற்றுக்கொள்ள முடியும். වහන්සේගේ සුවය සුතාත්ම බලය මේ ස්ථානයේ ක්‍රියා இந்த இடத்துல அவருடைய சுகமும் பரிசுத்தாவின் வல்லமை இந்த இடத்திலே செயல்படுகிறது. මේ ஹalleluya. ස්ථානයේ ක්‍රියා කරනවා. இந்த இடத்திலே செயல்படுகிறது. ඒ බලය ඔබට පෙනෙන්නේ නැහැ. அந்த வல்லமை உங்களுக்கு கண்களுக்கு தெரியாம இருக்கலாம். පෙනෙන්නේ නැහැ. නමුත් මෙතන ක්‍රියා කරනවා. ஆனாலும் அது செயல்படுகிறது. ஹalleluya. ඔබගේ ඇදහිල්ල විශ්වාසය තමයි ඒ සුවය ලබා ගන්න පුළුවන් එකම දේ. உங்களுடைய நம்பிக்கை உங்களுடைய விசுவாசத்துக்கூடாக அந்த வல்லமையை நீங்கள் பெற்றுக்கொள்ள முடியும். වහන්සේ කුරුසේ ඒක කස්ස පහර තුලින් ඔබට සුවය ලැබිලා විත ඉවරයි. இயேசுவுடைய தழும்புகளுக்கு கூட நீங்கள் சுகத்தை பெற்றுக்கொண்டு விட்டீர்கள். ඔබ සැක සිතාගෙන මේ ස්ථානෙට එන්න හොඳ இந்த නැහැ. இடத்திலே சந்தேகப்பட்டு கொண்டு வர முடியாது. අපි මෙලෙස ගත්තොත් ස්ත්‍රියකගේ ගර්භාෂයේ ඇතුළට ශුක්‍රාණු වරුසාවක් ඇතුළු වෙනවා. ஒரு ஸ்திரியுடைய கர்ப்பத்துக்குள்ளே அநேக விந்துக்கள் உள்ளே நுழையும். ඒ ස්ත්‍රියගේ එක ඩිම්බයක් තුලින් කලලය දරුවෙක් පිළිසිඳ ගන්නවා, හට ගන්නවා. அதற்கூடாக ஒரு குழந்தை பிறக்கிறது. හට ගන්නවා. குழந்தை பிறக்கிறது. හට ගන්නවා. கர்ப்பம் தரித்து குழந்தை මෙතන பிறக்கிறது. සුවේ ආනුභාවය මුළු හෝල් එක ඇතුළේම ක්‍රියා කරනවා. சுகமளிக்கும் வல்லமை இந்த முழு மண்டபத்திலும் இருக்கிறது. එතකොට ඔබගේ ඇදහිල්ල තාපු ගමන් ඔබ සුවය ලබා ගන්නවා. உங்களுடைய விசுவாசத்தை நீங்கள் வைத்ததும் நீங்கள் சுகத்தை பெற்றுக் கொள்கிறீர்கள். ප්‍රකාශ කරපු ගමන් ඔබ ඒ වෙලෙම සුව වෙනවා. வாயினால் அறிக்கையிடும் போது அத்தருணத்திலே சுகத்தை பெற்றுக் கொள்கிறீர்கள். ඒක මොහොතක පිළිසිඳ ගත්තාක් මෙන් මේ සුවයේ වරුසාව සුවයේ කලලය ගණනාවක් මේ ස්ථානයේ උන්වහන්සේගේ ආත්මානුභාවය ක්‍රියා කරනවා. ඔබගේ ඇතුලේ තිබෙන කුඩා අබෑටයක ඇදහිල්ල පමණයි සුවයට අවශ්‍ය. எப்படி ஒரு குழந்தையானது கர்ப்பம் தரிக்கப்படுகிறதோ அப்படியே உங்களுடைய விசுவாசத்துக்கூடாக உங்களுடைய சுகத்தையும் நீங்கள் பெற்றுக்கொள்ள. බලන්න යනවා දෙක රාජාවලිය 5 සිරියේ රජුගේ සේනාධිපතියා වූ නාමන් ස්වාමියා වෙත උත්තමයෙක් සිටින ලදී. මේ නාමන් කියන කෙනාට කුෂ්ඨ රෝගයක් තිබුණා. இந்த நாகமானுக்கு குஷ்ட ரோகம் இருந்தது. මේ කුෂ්ඨ රෝගය සුව කරගන්න බැරි රෝගයක්. இந்த குஷ்ட ரோகம் சுகப்படுத்த முடியாத வியாதி. නමුත් ගෙදර වැඩ කරන ගෑනු ළමයා ඒ නෝනට කිව්වා මේ සෙම්පතියා දිවසිවරයා ඉදිරියේ පෙනී සිටියොත් මහත්තයාගේ කුෂ්ඨ රෝගය සුව වෙනවා කියලා. அங்கே வேலை செய்த ஒரு ஸ்திரீ சொன்னால் இந்த நாகமான் அந்த தீர்க்கதரிசி முன்பதாக நின்றால் அந்த குஷ்ட ரோகம் சுகம். මන්ට පාරදි හම්බිච්ච එක්කනේ. පාරදි හම්බෙච්ච කෙනෙක් මේ සහෝදරයට කියලා තියෙනවා. வீதியிலே கண்ட ஒரு நபர் தான் சொல்லியிருக்கார் இந்த இடத்துக்கு வரும்படி அந்த சகோதரனை. සෙම්පතියාගේ ගෙදර වැඩ කරන ගෑනු ළමයා කිව්වා සෙම්පතියව දිවසිවරයා ගාවට ගෙනිච්චොත් குஷ்டய සුව වෙනවා இந்த කියලා. படைத்தலைவனுடைய வீட்டிலே வேலை செய்த ஸ்திரியானவர் சொன்னார் தீர்க்கதரிசியிடம் கொண்டு சென்றால் இந்த குஷ்டரோகம் சுகமாகும் என்று. ඔබත් මමත් ජේසු වෙතට ඇවිල්ලා තිබෙන්නේ යම් කෙනෙක් මේ ආශිර්වාදය ගැන අපිට පවසලා තියෙන නිසායි. ஏனென்றால் நாங்கள் இயேசுவிடத்திலே வந்திருக்கோம். ஏனென்றால் இந்த ஆசீர்வாதத்தை யார் மேலும் ஒருவர் மேல் தேவன் வைத்திருக்கிறபடியால். මේ ස්ථානයේ
දෙක රාජාවලිය පහේ පල්ලහැට කියාගෙන යනවා මේ නාමන් සෙම්පතියා තම සේනාව සමග දිවසිවරයා ළඟට යනවා. வேதம் சொல்லுகிறது இந்த நாகமான் படைத்தலைவனாகிய தீர்க்கதரிசியிடத்திலே தன் சேனையோடு கூட போனான் என்று. පසු දවසක මේ පදය බලන්න දිවසිවරයා ළඟට ගිහිල්ලා ඔහු දිවසිවරයා සිටින ස්ථානයේ එළියේ සිටිනවා. அங்கே தீர்க்கதரிசியிடம் சென்று அங்கே வெளியே நின்று கொண்டிருந்தான். ඔහු ඇතුළට ආවේ නැහැ. அவன் உள்ளே நுழையவில்லை. නමුත් දිවසිවරයා පණිවිඩයක් ඇවලා කියනවා නුඹ ගොස් ජොර්දාන් ගඟේ 7 වරක් නාන්න එවිට ඔබේ කුෂ්ඨය සුව වෙනවා කියලා. அப்பொழுது தீர்க்கதரிசி சொன்னான் நீ போய் யோர்தான் நதியிலே 7 தரம் ஸ்நானம் பண்ண அப்பொழுது உன் குஷ்டம் சுகமாகும் என்று. ඇතුළට ගත්තවත් නැහැ. அவனை உள்ளே எடுக்க கூடவில்லை. ඔහු කියනවා මම ආවේ දෙවියන් වහන්සේගේ නාමයෙන් යාතිකාවක් යාඥාවක් කරගන්නයි මම ආවේ කියලා. அவன் சொன்னான் நான் இயேசுவின் தேவனுடைய நாமத்தினாலே சுகத்தை பெற்றுக்கொள்ள ஜெபத்தை பெற்றுக்கொள்ள வந்தேன் என்று. ඔහුට දිවසිවරයා යාඥා කරේ නෑ. එළියට පණිවිඩයක් එවලා කිව්වා යන්න ජොර්දාන් ගඟේ 7 පාරක් ඉබිලනා. ஆனால் தீர்க்கதரிசி வெளியே வரவில்லை. ஆனால் ஒரு செய்தி அனுப்பி சொன்னான் யோர்தான் நதியிலே போய் 7 தரம் ஸ்நானம் பண்ண வேண்டும். அவன் உள்ளே வரவும் இல்லை. නමුත් අද ඔබ ඇතුළට ඇවිල්ලා. ஆனால் இன்று நீங்கள் உள்ளே வந்திருக்கிறீர்கள். ஹalleluya. ඔබ දෙවියන් වහන්සේගේ අභිමුඛයට ඇවිල්ලා நீங்கள் තිබෙනවා. தேவனுடைய சமூகத்துக்கு வந்திருக்கிறீர்கள். නමුත් ඉතින් ඒ සේවකයෙ කිව්වා අනේ මාත්‍යෝ ලොකු දෙයක් කිව්වේ නෑනේ. ගිහිල්ලා අපි ඒ කියපු දේ කරමු කියලා. ஆகவே ஊழியக்காரன் சொன்னான் பெரிய விஷயம் சொல்லவில்லையே சொன்ன காரியத்தை போய் செய்வோம் என்று சொன்னான். නාමන් ගිහිල්ලා 7 වරක් ඒ ගඟේ එබිලා නෑවා. இந்த நாகமான் அங்கே நதியிலே சென்று 7 முறை ஸ்நானம் பண்ணான். කියපු දේ කළා. சொன்ன காரியத்தை අපි செய்தான். කියමුද? කියපු දේ කළා. சொல்லுங்க சொன்ன காரியத்தை செய்தான். කීකරු වුණා. கீழ்ப்படிந்தான். අකමැත්තෙන් කොහොම හෝ කීකරු වුණා. ஏதோ ஒரு விதத்தில் அவன் கீழ்ப்படிந்தான். ඔහුගේ සම එම මොහොතේම කුඩා දරුවෙකුගේ සමක් මෙන් සුව වුණා. அந்த தருணத்தில் அவனுடைய சர்மம் ஒரு குழந்தையின் சர்மத்தை போல் மாறியது. අද දවසේ ඔබගේ මොන තරා තිරමද අවුරුදු ගානක් තිබුණ රෝගයක්ද මාරාන්තික රෝගයක්ද කුෂ්ඨයක්ද ඕනම රෝගයක් අද දවසේ ජේසුස් වහන්සේ සුව කරනවාමයි. உங்களுக்கு எந்த ஒரு கொடிய நோய் இருந்தாலும் பரவாயில்லை இன்றைய நாளில் இயேசு உங்களை ඔබ சுகப்படுத்துவார். මේ ස්ථානයේ තිබෙන අනුවදන් වලට ඔබ කීකරුවන්ට දේවදාසයන් කියන දෙයට කීකරුවන්ට ඔබ අද 100% ජේසුගේ නාමයෙන් සුව වෙනවාමයි. இந்த நாளிலே ஊழியக்காரர் சொல்ற காரியங்களை கீழ்ப்படிங்கள். அப்பொழுது இயேசுவின் நாமத்தில் நிச்சயமாக சுகத்தை பெற்றுக்கொள்வீர்கள். ශක්තිමත් වෙන පිණිස අපි වීඩියෝ බලන්න යනමු. ඒ සුවය ඔබට අදාළ වෙනවා. ජේසු පීඨය ඔබ සියලු දෙනාට ආශිර්වාද වේවා. கர்த்தர் உங்களை ஆசீர்வதிக்கட்டும். වගේ ඇදහිල්ල නැතුව මේක වෙන්නේ නැහැ. හදවතේ නිසකකම තියෙන්න ඕනේ. මේ දරුවෝ ඔබට ඕනේද? Believe. My prophet, these parents tell for 8 years they've been trying to birth. A silent hope echoed in their hearts, a dream held tight through countless prayers and countless tears. බබලා සිටින අවුරුදු 8ක් විතර අපි කරන්න ඕනි දේවල් හැම දෙයක්ම කරා. They walked every path, explored every medical treatment, and sought every traditional solution. දොස්තරලා හම්බුණා, දේවාල ගානි ගියා. ඒකෙන් කිසිම ප්‍රතිඵලයක් ලැබුණේ නැහැ. The dream of a child began to feel like a distant